சமாதி அருணச்சாய அப்ரேக்ஷக சிதே லகுங்கத் ராகன் ஷில்பினியாக் மலை நாட்டிய மலைகே சரித்தே நிசா போகோ கேக்ஷக பிரிசாக் சமாதிரே லேங்கத்துனா நிர்மானவலின் மேதாசிர தகின்ன நொலபென ஏதன் ஜிவாத்தென்னே கெனடாவே இதின் ஏகெனாய் அப்பி மே கியான்னே கோமத சமாதி கெனடாவே கேவன ஜீவிதே அப்பி கெனடாவட்ட வித் அவருது எகா மாராக் வித்தரவேனவா காரி பகுலுனா ஜீவிதே சுந்தர விதினவா பவுலட் ஆயத் அலு சாமாஜிகே எகத்து வென்னே அனவலு நேது ஓ மம ஆயத் மவக்கென சூதானமிங் இன்னே அப்பே லொகுதுவ இப்பதுனு பிப்ரவாரி மாசம தமாய் அப்பே துங்கெனி பபத் என்னின்னே இதின் மேதாசில கொடாக் ஹிம வெட்டினவா ஹிம வெட்டின காலிட்ட விண்ட பேபி கெனக் தமாய் அப்பிட ஹம்பென்னின்னே துங்கெனு துவெத்த புதெத்த துவெக் தமாய் லபென்னின்னே එයා අපි අතරට එන්න තව පොඩි කාලයයි තියෙන්නේ. ඉතින් අපි හතර දෙනාම එයා එනකල් තමයි බලාගෙන ඉන්නේ. දැන් බොහෝ අය පුංචි පවුල රත්තරන් කියලා එක දරුවෙක්ට පවුල සීමා කරගන්නවා. සමාධි එහෙම සීමා පනවාගෙන නැහැ නේද? මමයි සෙමෙයි කොහොමත් දරුවන්ට හරි ආසයි. දරුව කොච්චර හිටියත් කමක් නැහැ කියලා තමයි මට නම් දැනෙන්නේ. වැඩ කරගන්න අපහසුයි තමයි. හැබැයි බබාලා ගොඩක් ඉදී පවුල පිරීලා වගේ ඒකට හරිම ආසයි. අම්මා නංගියේ ගේනවා කියලා දැනගත්තම දුවයි පුතයි කොහොමද ප්‍රතිචාර දක්වන්නේ දෝනිට ලැබෙන පෙබරවාරි මාසෙට අවුරුදු 5යි එයා දැන් පෙර පාසල් යනවා පුතාට නම් අවුරුදු 2යි මාස 5යි දෝනිට මල්ලියෙක් ඉන්න නිසා එයා නංගියෙක්ට හරිම ආසාවෙන් ඉන්නේ හැමතිස්සෙම මගේ බණ්ඩිය ඉඹිනවා රැට නිදාගන්නකොට පුතයි දෝනි මගේ දෙපැත්තේ නිදාගන්නේ ඒ දින මගේ බණ්ඩියට අත තියන් නිදාගන්නේ නංගි බඩට පයින් ගහනවද බලන්න බණ්ඩියේ ඉන්න නංගි පයින් ගහද්දී එයාලට පුදුම සතුටුයි. දැන් නම් හැම වැඩක්ම තනියම නේද කරගන්න වෙන්නේ. ඔව් කැනඩාවට ආව මුල් දවස්වල ඒක ගොඩක් දෙනුණා. මොකද ලංකාවේ ඉන්නකොට පවුලේ අය හිටියා හැම දෙයකටම. ඒත් කැනඩාවට ආවට පස්සේ අපි දෙන්නා හැමදේම කරගන්න ඕනේ. හැබැයි දැන් මම තනියම වැඩ කරගන්න පුරුදු වෙලා. දැන් මට රසට කෑම උයන්නත් පුළුවන්. ජීවිතේ හැම දෙයක්ම තනියම කරගනිද්දී පොඩි සතුටක් දැනෙනවා. ඇයි හිටි හැටියේ ලංකාවෙන් යන්න තීරණය කළේ මමයි සැමියයි කොහොමත් වෙන රටක ජීවත් වෙන්න අදහසක හිටියා ජීවත් වෙන්න හොඳ රටක් හොයමින් ඉද්දි තමයි කැනඩාව ජීවත් වෙන්න හොඳ රටක් කියලා හිතුනේ ඒ නිසා අපි කැනඩාවේ පදිංචියට ආවා ලංකාවේ ජීවත් වෙනවට වඩා කැනඩාවේ ජීවත් වෙන්න සමාධි කැමතිද කැනඩාවට කැමති හැබැයි මේ කියන්නේ ඉපදුනේ රටට ආදරේ නැහැ කියලා නෙවෙයි කැනඩාවේ හැමදේම ගුණාත්මක බවින් ඉහළයි ගුණධර්ම අතින් ඉහළින් ඉන්න රටක් එවගේම මිනිස්සුන්ට ජීවත් වෙන්න කැනඩා රජයෙන් සහන සැලසෙනවා දරුවන්ට උනා ජීවත් වෙන්න කැනඩාව හොඳ රටක් කොරෝනා ප්‍රශ්නේ කැනඩාවටත් බලපාලා තියෙනවනේ කොරෝනා ප්‍රශ්නේ උපරිමයෙන් තියෙනවා සමහර කාලවලදී රට ලොක්ඩවුන් කළා නමුත් දැන් පෞද්ගලික ආරක්ෂාව තමන් සැලසාගෙන සාමාන්‍ය පරිදි වැඩ කරගෙන යනවා පාසලක උනත් කොරෝනා ආසාදිත කෙනෙක් හම්බුනොත් විශ්වවිද්‍යාලය කරලා පාසලේ විවෘත කරනවා ආයත් රංගනයට එකතු වෙන එකක් නැද්ද කැනඩාවේ ඉන්න ලාංකික අයත් කියනවා ඒ රංගන ශිල්පිනියව අමතක කරන්න එපා කියලා ලංකාවට ගියත් නිර්මාණයක් කරන්න කියලා තමයි එයාලා කියන්නේ මම නිර්මාණ කිහිපයක් කළත් ඒ නිර්මාණ ප්‍රේක්ෂකීන්ට දැනෙන නිර්මාණ බවට පත් වුණා ඒ නිසා බොහෝ දෙනා මට ආදරය කරන්න පටන් ගත්තා ඒ ගැන මට සතුටුයි තාමත් මට බොහෝ දෙනා කතා කරන්නේ මලී කියලා කැනඩාවට ආවම වුණත් මලී නාට්‍ය බලපු අයගෙන් හොඳ ප්‍රතිචාර ලැබෙනවා ඒ කියන්නේ සමාධිගේ මුල් තැන පවුලට ඔව් මම පවුලට තමයි මුල් තැන දෙන්නේ මම බබෙක්ව ගෙදර තියලා තනියම ගමනක් අත යන්න කැමති නැති කෙනෙක් බබාලගේ පොඩි කාලේ ආයේ එන්නේ නැහැ ඒ නිසා යාලගේ සුන්දරම කාලේ අපි යාල ළඟින් ඉන්න ඕනේ පවුල මට ගොඩාක් වටිනවා දැන් මම ලංකාවට එන්න අදහසක් නැද්ද දැන් මම නම් ලංකාවට එන්න අදහසක් නැහැ අපිට තව කැනඩාවේදී වැඩ බොහෝමයක් තියෙනවා පිළියෙල කරගන්න ඒ නිසා ඒ දේවල් පිළියෙල කරගෙන ලංකාවට ඇවිත් යන්න වෙනවා
අපේ channel එක subscribe කරලා නැත්නම් නවතම video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.